හෙලෝ ගයිස්, ඉතින් සුබ දවසක් ෆෝයරස්. අපි වෙනද වගේම ආයෙත් සැරයක් ඔයාලට අලුත්ම අලුත් කෑම ජාතිත් එක්ක ඇවිල්ලා තියෙනවා ඔයාලව සර්ප්‍රයිස් කරන්න, සර්ප්‍රයිස් හිතෙන පණිවිඩයකුත් එක්කම. ඉතින් ෆෝයරස් අපි මේ අවස්ථාවේ ඔයාලට කියන්නේ ඔයාලගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ගේ බොයිෆ්‍රෙන්ඩ්ගේ ඔයාලගේ ෆැමිලි එකේ ඕනම කෙනෙක්ගේ බර්ත්ඩේ පාටි එකක්, ඇනිවර්සරි පාටි එකක්, සර්ප්‍රයිස් පාටි එකක් තියෙනවා නම් එන්න ෆෝයරස් එකට අපි ඔයාලව සර්ප්‍රයිස් කරලා ගමු. ඔයාලට ඕනම විදියකට සර්ප්‍රයිස් කරන්න ඕන විදිය අපිට කියන්න, අපි ඒ විදියට ඔයාලට සර්ප්‍රයිස් කරලා දෙන්නම්. ඉතින් ඒ වගේ සුපිරිම සුපිරි විදියට ඔයාලගේ පාටි එක එන්ජොයි කරන්න ඕන නම් එන්න ෆෝයරස් එකට. කෑම බීමත් වෙනසක් නෑ, වෙනද වගේම ඔයාලා ආසම විදියට අලුත්ම විදිහකට අපි ඔයාලට දෙන්න රෙඩි කරලා තියෙනවා. ඉතින් කන්න බොන්න හිනා වෙන්න. ඉතින් වෙන කොහෙද යන්නේ? වෙන කොහෙවත් නෙමේ, ෆෝයරස් එක විතරයි එකම තැන. ඉතින් එන්න ඇවිල්ලා ආයෙත් පාරක් මේ වෙනස ඔයාලා බලන්න කොහොමද කියලා. ඒක වෙනසක් නොවුනොත් ඉතින් අපි ඔයාලට වග කියනවා ගයිස්.